හැමෝම අදත් මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයාලට අරගෙන ආවේ ඉතාමත් රසවත් කිරි ටොපි එකක් සකස් කරගන්න විදිහයි. තාමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ඉතාමත් ආදරයෙන් මතක් කරන ගමන් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපි මේ වගේ භාජනයක් ලිපේ තියාගෙන කිරි ටික උණු කරගන්න ඕන. මේකට එළ කිරි ගන්නත් පුළුවන්, එහෙම නැත්නම් ටින් කිරි ගන්නත් පුළුවන්. මම අද ටින් කිරි එකකින් තමයි කිරි ටොපි හදනවා පෙන්නන්නේ ඔයගොල්ලන්ට. අපි ලිපේ තිබ්බ භාජනයේ රත් වෙගෙන ඉද්දි ඒකට මේ වගේ කිරි එක දාගන්නවා. ඒ ටින් එකටම වතුර අඩු කෝප භාගයක් දාලා අපි ටින් එක හොඳට කලත්තලා ඒකත් අපි කිරි එකටම එකතු කරගන්නවා. මම අද ගත්තේ පොඩි ටින් කිරි එකක්. ඒ නිසා අපි ඒකට සීනි ග්‍රෑම් 300කුත් එකතු කරගන්නවා. අපි මේකට වතුර එකතු කරගන්න සීනි ටික තිය කරගන්න ඕන නිසා ටින් කිරි විතරක්ම දාලා හදන්නත් පුළුවන්. එතකොට අපිට සීනි ටික දිය කරගන්න ටිකක් වෙලා යනවා. දැන් ඉතින් අපි මේක හොඳට ඇඳි ගා ගන්න ඕනේ. සීනි ටික දිය වෙලා කිරි ටික හොඳට උණු වෙනකන් අපි මේක ඉක්මනින් ඇඳි ගා ගන්න ඕනේ. අපි මේ කිරි එක ඇඳි ගාද්දී ඉතා ඉක්මනින් ඇඳි ගා ගන්න ඕනේ. නැත්තම් ඉක්මනට අඩිය අල්ලන්න බලනවා. භාජනය වටේ මේ වගේ හොඳට ඇඳි ගා ගන්න ඕනේ. නැත්තම් වටේ රොස් වෙන්න බලනවා. ලිපේ ගින්දරත් පුළුවන් තරම් අඩුවෙන් තියාගන්න බලන්න. නැත්තම් හරි ඉක්මනට අඩිය අල්ලනවා. කිරි එක මේ වගේ උණු වෙගෙන ඉද්දී ඔයාලට පුළුවන් එනසල් කුඩු, කජු වගේ දේවල් එකතු කරන්න. ඔයගොල්ලන්ගේ කැමැත්ත රස අනුව ඒක එකතු කරගන්න. මම ඒ කිසිම දෙයක් එකතු කරේ නැහැ. කිරි ටොපි එක පදමට එන්න විනාඩි 30ක් විතරවත් යනවා. අපි එතකම් මේක හොඳට හැඳි ගන්න ඕන. ඒකට බටර් මිස් තේ හැඳි භාගයක් විතර එකතු කරන්න මතක තියාගන්න. එතකොට අපිට කෑලි කපද්දි මේ කෑලි වෙන් කරගන්න ගොඩක් පහසු වෙනවා. කිරි ටොපි එකේ පදම බලා ගන්න අපිට ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි කිරි එක උණු වෙද්දී අපිට හැන්ද උස්සලා වක් කරලා බලා ගන්නත් පුළුවන්. එතකොට කෑලි කැඩි වගේ වෙක්කිරෙන්න ඕනේ. නැත්තම් අපිට තව ක්‍රමයක් තියෙනවා. අපි භාජනයේ මැදම හැන්දෙන් හැදි ගාද්දී කිරි දෙපැත්තට වෙලා භාජනයේ මැද හිස් වෙන්න වගේ වෙනවා. ඒ වගේ වෙද්දිත් කිරි ටොපි එකේ පදම හරියට ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අපිට පුළුවන් හැන්දෙන් හැදි ගාද්දී දෙපැත්තට වෙලා සීනි ගතිය වගේ හැන්දට දැනෙනවා. ඒ වගේ වෙලාවටත් කිරි ටොපි එක පදම හරි ගිහින් තියෙනවා. ඒ වගේම කිරි එකේ පාට ගොඩක් වෙනස් වෙනවා. කිරි එක ටිකක් දුමුරු පාටට හුරු වෙනවා. කිරි ටොපි වල තියෙන දුමුරු පාටක් තියෙන ඒ වගේ දුමුරු පාටට හුරු වෙනවා. ඒ වෙද්දිත් කිරි එකේ පදම හරි ගිහින් තියෙනවා. ඔයාලා මතක තියාගන්න කිරි ටික උණු කරන්න ගන්න කලින් අපි කිරි ටොපි දාන බන්දේසිය සකස් කරගන්න ඕනේ. ඒකට අපි බටර් ටිකක් ගාලා තැටියක් ප්ලාස්ටික් එකක් ගන්න එපා. උණු වෙන්න බලනවා. ඒ හින්දා තැටියක් අපි ඒකට බටර් ටිකක් දාලා ලෑස්ති කරලා තියාගන්න ඕනේ වෙනම. දැන් ඉතින් මේ වගේ වක් කරගෙන තුනී කරගන්න ඕනේ. දැන් ඉතින් අපි අපේ කිරි ටොපි එක නිමෙන්න තියලා කෑලි වලට කපා ගන්නවා. ඉතින් මේ තියෙන මගේ කිරි ටොපි ටික. නැවතත් මේ වගේ රසවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.